අයිබන අපේ YouTube channel වල හැමෝටම ඉතින් ඔන්න තවත් එක්තරා වීඩියෝ එකකින් තමයි ඔයාලා එකතුලා ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී thumbnail එකේ දකින්න තරම් එච්චර ලොකු දෙයක් නෙමෙයි. නමුත් මම දන්නේ ඒක මම විස්තර කරලා තියෙන්නේ කොහොමද කියලා. හැබැයි මේ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් මේ දවස්වල නෑ මම ඒක කියන කලින් මෙහෙම කියනවා. ඔයා හිතන්න ඔයාගේ ඔළුවේ ඔයා හිතන පතන දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි හිතමු මේ හිතන්න ඔයා හීනයක් දකිනවා. ඔයා දකින ඩ්‍රීම් එක ඔයාට ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න පුළුවන්ද? ඒක කරන්න බෑ. එතනින් එහාට සාමාන්‍ය හිතන්න ඔයාට ෆොටෝ එකක් ගහ ගන්න පුළුවන් නේද? ඔයා දකින හීනේ ඔයා නිදාගෙන ඉද්දි ඔයා දකින හීනේ ඔයාට ඒ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න බෑ. එතනින් කියන්නේ ඔයාට ෆොටෝ එකක් ගහ ගන්න බෑ. ඒක ඔයාට මෙමරි එකේ සමහරක් විට ඒ කියන්නේ මේක පොඩි තැම්පත් වෙලා තියෙන පුළුවන්. නමුත් ඒක ඔයාට සමහරකට වචන වලට විග්‍රහ කරගන්න බැරි මට්ටමේ ඒ ලෙවල් එකේ එකක් වෙන්න පුළුවන්. සාමාන්‍ය ඒ වගේ දෙයක් තියෙනවා. මේක යථාර්ථයේ කොහොමද දකින්නේ? ටිකක් මේක ගැඹුරුයි වගේ තියෙනවා. නමුත් මේක ගොඩාක් සිම්පල් දෙයක්. සිම්පල්මත් නෑ. නමුත් මේක AI වලින් අපිට කරන්න පුළුවන්. ඔයාලා දකින්නද මේ දවස් ටිකේ සාමාන්‍යයෙන් කතා වුණා ගොඩක් අය සහ ඔයා දකින්නද TikTok වීඩියෝස් තිබ්බා. එතනින් යාට ගියාම සමහරක් ඔය වීඩියෝස් වල දකින්න ඇති AI වලින් ජෙනරේට් කරපු ඉමේජස්. ඒ කියන්නේ ටෙක්ස්ට් එක අපි දෙනවා එහා පැත්තෙන් ඉමේජ් එක එනවා. මෙන්න මේක සාමාන්‍යයෙන් ඔයාගේ තින්කින් පැටර්න් එකේ ඔයා හිතන දේවල් සම්පූර්ණයෙන්ම ඔයාට ෆොටෝ එකකින් දකින්න පුළුවන් කියලා දන්නවද? අතන මේක කරන්නේ කොහොමද කියලා තමයි අපි මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ. ඉතින් තව දෙයක් කියනවා Discord වලින් මේක කරන්න try කරා නම් මම මේ කතා කරන්නේ Discord වලින් නෙමෙයි වෙන වෙබ්සයිට් එකක් through text to image. ඒ කියන්නේ text එක දීලා image එක අපිට output එකක් විතර ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේක ගැන තමයි කතා කරන්නේ මේ එපිසෝඩ් එකෙන්. ඉතින් තාම subscribe කරලා නැත්නම් පළදෙන අතු පාට subscribe button එක click කරලා notification එක on කරන්න. හිතන තරම් සංකීර්ණ දෙයක් නෙමෙයි. නමුත් සංකීර්ණ විදිහට මේක දකින්න පුළුවන්. හරි අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. ඉතින් මේකට තියෙන එක වෙබ්සයිට් එකක්. ඉතින් වෙබ්සයිට්ස් කිහිපයක් තියෙනවා. නමුත් මම තෝරගත්ත එක වෙබ්සයිට් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක වැඩි කරදර වෙන්න ඕනේ නැහැ. දැන් කලින් මම දැක්කා TikTok එකේ වගේ තියෙන වගේ Discord වලට යන්න ඕනේ. ඒතකොට Discord එක install කරලා ඔයාලා ලොකු process එකක් නේ. මේක එක site එකක් තියෙනවා. description එකේ හෝ comment section එකේ මම link එක දාලා තියෙනවා. ඒකේ නම පොඩ්ඩක් කියන්න අමාරුයි. craiyon.com. ඒ කියන්නේ මේ craiyon.com ද මොකද්ද ඔය විදිහට නමක් තියෙන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මම දාන link එක. ඉතින් මෙන්න මේකට ආවම පස්සේ මෙන්න මේ වගේ site එකේ interface එක තමයි තියෙන්නේ. AI model drawing image for any prompt කියලා තියෙනවා. මේකේ tagline එක බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙච්චර ගොඩක් සරල දේවල් ටිකක් තියෙන්නේ. screenshot කියලා තියෙනවා. මෙතන forum කියලා තියෙනවා. share your result කියලා තියෙනවා. මෙයාලගේ hashtag එකත් එක්ක මෙතන විස්තර කරලා තියෙනවා මොකද්ද මේ සයිට් එක සහ මොකද්ද වෙන්නේ කියන එක පිළිබඳ පොඩි විස්තරයක් අපිට බලා ගන්න පුළුවන්. AI model generate කරනවා කියලා තමයි මෙතන පෙන්නන්නේ. හරි. ඉතින් මේ සයිට් එක ගැන ඉතින් ඔයාලට ඇවිල්ලා මේක මොකද්ද වෙන්නේ සහ මේ දේවල් ගැන මේකේ පල්ලට ඇවිල්ලා කතා කරන්න බලන්න පුළුවන්. හරිද? ඉතින් මෙතනදී වෙන්නේ මොකද්ද කියලා කිව්වොත් අපිට තියෙන්නේ අපිට හිතන දේ ටයිප් කරන්න. හිතන දේ ටයිප් කරලා මෙතන එන්ටර් කරන් පස්සේ ඒක ජෙනරේට් වෙලා ඉමේජ් එකක් විතරට බලා ගන්න පුළුවන්. හිතන්න මෙහෙම දෙයක්. වා ඩ්‍රීම් එක දකින්න. එහෙම නැත්නම් හීන එක දකින්න දෙයක්. ඔයාගේ යථාර්ථයේ කිසිම තැනක ඒ ෆොටෝ එක දැකලා නැහැ. එහෙම ෆොටෝ එකක්, ඒ කියන්නේ එහෙම පින්තූරයක්, එහෙම නැත්නම් එහෙම ඒ සිදුවීමක් ඔයා දැකලා නැහැ කොහෙවත්. නමුත් ඔයා හීනේදී දකින්න එක. ඔයාට පුළුවන් ඒක ඔයාට විස්තර කරන්න පුළුවන් ආකාරයෙන් මෙතන ටයිප් කරන්න. වචන වලින් මේක ඉංග්‍රීසි වලින් ටයිප් කරන්න ඕනේ. ඉංග්‍රීසි බෑ නම් ඔයාට පුළුවන් මේක දැන් ඔයාට ගොඩක් සමහරවිට ඔයා හීනකින් දකින්න දැක්ක වගේ ඔයාට මෙහෙම බලා ගන්න ඕන නම් ඔයාට පුළුවන් Google Translate භාවිතා කරන්න. ඉංග්‍රීසි knowledge එකක් නැති කෙනෙක් නම් ගැටලුවක් නැහැ. එහෙම හරි ඔයා සිංහලෙන් සිංහලෙන් ඔයාලක විස්තර කරලා ලොකුට නෙමෙයි සාමාන්‍යයෙන් එක සෙන්ටෙන්ස් එකක් විදිහට මේව කරගන්න. ඊට පස්සේ ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරලා මේ සයිට් එකට ආවිලා මෙතන ටයිප් කරන්න පුළුවන්. ඉතින් මෙතන ටයිප් කරන් පස්සේ මේකෙන් AI වලින් ජෙනරේට් වෙලා ඔයාට ඒක ඉමේජස් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ ඔයා හිතන පතන විදිය, සමහරකට ඔයා හිතන මේ ලෝකේ දකින විදිය, සමහරකට මම දන්නවා මිනිස්සුන්ගේ සාමාන්‍යයෙන් එක එක තින්කින් පැටර්න් තියෙන්නේ. එදිරින් එහාට ගත්තාම මට හිතන දේ නෙමෙයි ඔයාට හිතෙන. ඔයාට ඒ හිතන ඕනම දෙයක් මෙතන ටයිප් කරන්න පුළුවන්. ටයිප් කරලා මෙතන ජෙනරේට් කර ගන්න පුළුවන්. මේක කොයි වගේද කියලා ඔයාට මේක through බලා ගන්නත් අවස්ථාවක් මේ සයිට් එකෙන් තියෙනවා. ඉතින් subscribe කරලා නැත්නම් තාමත් subscribe කරලා නැත්නම් පළතිර අතු පාර subscribe button click කරලා notification එක on කරන්න. එහෙනම් බලමු මේ site එක අපි පොඩ්ඩක් test කරලා කොයි වගේ දේවල්ද අපිට කරන්න පුළුවන් කියලා. ඕකේ මම නිකමට මට හිතිච්ච එකක් මම නිකන් type කරලා බලන්න dog on moon. dog on moon කියලා මම type කරලා මෙතන මේක click කරනවා. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් මෙතනින් this should not take long කියලා තියෙනවා. ඒ වගේම up to 2 minutes කියලා කියනවා. සාමාන්‍යයෙන් විනාඩි 2ක් විතරයි කියලා කියන්නේ. ගොඩක් වෙලා යන්නේ නැහැ කියලා තමයි යාලා සඳහන් කරලා තියෙනවා. නමුත් විනාඩි 2ක් නම් මම හිතන්නේ යයි කියලා. ඉතින් මෙතනින් මම හිතන්නේ මේකේ loading වෙන එක තමයි පෙන්නන්නේ.
ඉතින් මේ සයිට් එකේ වෙන්නේ මොකක්ද කියන එක ගැන ඔයාට අනිවාර්යයෙන් මේ ඒ කියන්නේ මේක පොඩ්ඩක් ඉන්ට්‍රස්ට් සාමාන්‍යයෙන් අර මම දන්නේ ඒක මට නම් පොඩ්ඩක් ඉන්ට්‍රස්ට් සමහරක් අයට මේක එහෙම නොවෙන්න පුළුවන්. නමුත් try කරලා බලන්න පුළුවන්. ඔයාලට හිතන විදිහට ඔයාගේ ඉමේජිනේෂන් එක සම්පූර්ණයෙන්ම පින්තූරයකට ගන්න පුළුවන්. පිච් එකකට ගන්න පුළුවන්. මට ලෙවල් එකේ එකක් මේක AI වලින් තමයි මේක සම්පූර්ණයෙන්ම වෙන්නේ. ඉතින් සහ මම මේක කලින් ටෙස්ට් කරලා බලද්දී ඒ කියන්නේ ඔය මිනිස්සුන්ගේ මූණ වල එහෙම පෙන්වන්නේ නැහැ. ඒක විකෘති වෙලා වගේ ටිකක් අර එහෙමලා ඉන්න නැතින පොඩ එක ඩාක්. ඉතින් මේ තියෙන්නේ dog on moon කියලා මම ටයිප් කරේ. ඉතින් මේ තියෙන්නේ ජෙනරේට් වෙච්ච ඒවා. AI වලින් ජෙනරේට් වෙච්ච pictures කිහිපයක්. ඉතින් මෙතන dog කියන ඒ කියන්නේ බල්ලා ඉන්නවා. ඒ වගේම මෙතන හරියට මේ බල්ලෙක්ද කියන එක පිළිබඳ පුංචි ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ බල්ලෙක් තමයි ඉන්නේ. නමුත් ඒ කියන්නේ එයාගේ මූණ එතනින් එහාට ගත්තාම පස්සේ එයාගේ ඇඟ මේක සම්පූර්ණයෙන්ම නිවැරදිම ඒ කියන්නේ හරියට නිකන් මේක විකෘති වෙලා වගේ තියෙන්නේ. අපි මේ ඉමේජස් කිහිපයක් පොඩි ටෙස්ට් කරලා බලමු. දැන් මෙතන මේක ගත්තාන් පස්සේ බලා ගන්න පුළුවන් මෙතන බල්ලගේ මූණ මොකද්ද ඇඟ මොකද්ද කියන එක ලොකුවට අයිඩෙන්ටිෆයි කරගන්න බෑ. හඳක් පේනවා. මෙතන හඳක් පේනවා. සාමාන්‍ය අපිට ඒක අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් එක හඳක් කියලා. මෙතන එතනින් එහාට ගියාම බල්ලෙක් කියලා තමයි අපිට හිතන්න වෙන්නේ. මම හිතන්නේ බල්ලෙක් ඉන්නේ. සාමාන්‍ය කියන්නේ අපිට ඒක සම්පූර්ණයෙන්ම එක පෙන්වන්නේ නැහැ. AI වලින් ජෙනරේට් වෙන විදිය තමයි මේ තියෙන්නේ. ඒ කියන්නේ අර ඩොග් කියන කැරක්ටර් එක එහෙම නැත්නම් ඒ සතාව ගත්තන් පස්සේ එයාව හඳුන්ලා දීලා ඒකත් එක්ක මූන් එක සම්බන්ධ කරලා හඳ සම්බන්ධ කරලා ඉමේජස් අපිට පෙන්වනවා. ඉතින් මේ තියෙන අර AI වලින් ඒක ජෙනරේට් වෙන විදිය. අපි සාමාන්‍යයෙන් හිතන පතන දේවල් සාමාන්‍යයෙන් මෙන්න මේක through අපිට බලන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙතන බල්ලෙක් ඉන්නේ කියලා ඕන කෙනෙක්ට අඳුර ගන්න පුළුවන්. හඳක් තියෙන කියලා අඳුර ගන්න පුළුවන්. හඳ මත ඉන්නවා කියලා අඳුර ගන්න පුළුවන්. අර එහෙම සීන් මේකේ තියෙනවා. ඉතින් ඒක නිසා මේ සයිට් එක තු ජෙනරේට් කරන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය ඕනෑම දෙයක් ඔයා හිතන පතන දෙයක් ඕනම දෙයක් ඒ කියන්නේ මේක ගහලා මේ සර්ච් කරලා ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේ මතක තියාගන්න මෙතනදී අර මේ 100ක් සම්පූර්ණ මේ කියන්නේ බල්ලා ඉන්නවා බල්ලා හඳ මත ඉන්නවා මෙන්න මේ එහෙම දෙයක් වෙන්නේ නැහැ. එහෙම ජෙනරේට් වෙන්නේ නැහැ. සහ මේ සාමාන්‍ය මිනිස්සුන්ගුණත් මම දැක්කේ නැහැ මූණවල නම් හරියටම මූණවල පෙවුනේ නැහැ. අපි ඒකත් පොඩක් ටෙස්ට් කරලා බලමු කොයි වගේද ඒ වගේ මිනිස්සු ඉන්න දේවල් සම්බන්ධ වෙන්නේ කියලා. මම මෙතන ගහන්නම් man on ඉතින් අපි බලමු man on coconut tree කියලා පොඩක් ගහලා බලුවා. ඉතින් මෙතන ලැන්ග්වේජ් එක එහෙම මේක කරන මේක අවශ්‍ය ගැන අපි අර ඉංග්‍රීසි වලින් උනත් දාන දේ ඒක යාලට AI වලින් එක ජෙනරේට් කරලා ඒක පේනවා. මේක තමයි සම්පූර්ණයෙන් මේක සිද්ධ වෙන්නේ. ඉතින් මේ සයිට් එකේ ඇඩ්වර්ටයිස්මන්ට්ස් යනවා. මම මෙතන ඇඩ් බ්ලොක් එක භාවිතා කරලා තියෙන හින්දා ඇඩ්වර්ටයිස්මන්ට් මෙතන පෙන්වන්නේ නැත්නම් ඇඩ්වර්ටයිස්මන්ට්ස් යනවා. ඒව ස්කිප් කරන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක ඔයාලට try කරලා බලන්න පුළුවන්. ඉතින් මේක තමයි මේ වීඩියෝ එකේ මම කරන්න කතා කරේ සහ ගොඩක් අය මම දැක්ක මේක මේ ගොඩක් පොඩි ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා මේ දවස් ටිකේදී. AI generated images පට්ටි පාවිච්චි කරනවා, ෂෙයා කරනවා සහ ඒක Discords වලින් වගේ මම දැක්ක ඒක ජෙනරේට් කරලා තියෙනවා. නමුත් මේක එහෙම කිසිම ගැටලුවක් නැතුව එහෙම Discord පාවිච්චි කරන කෙනෙක් හෝ නොකරන කෙනෙක් ඕන කෙනෙක්ට ප්‍රශ්නයක් නැහැ. ඇවිල්ලා මේ සයිට් එක through ඔයාලටත් AI වලින් මොඩල් එකක් drawing කරගන්න පුළුවන්. ඒ කියන්නේ ටෙක්ස්ට් එක ඉමේජ් එකක් විදියට අර සාමාන්‍ය අපි ටෙක්ස්ට් ටු ස්පීච් වගේ නේ දේවල් දකින්නේ. ටෙක්ස්ට් එක ස්පීච් එකක් විදියට. ඒ වගේ මේක ටෙක්ස්ට් ටු ෆොටෝ එහෙම නැත්නම් ඉමේජ්. ටෙක්ස්ට් ටු ඉමේජ් එකක් විදියට තමයි තියෙන්නේ. ඉතින් මේ බලන්න මම දැන් මේ man on coconut tree කියලා දැන් මේ මිනිස්සු මේ හරි එන විකෘති මිනිස්සු ඉන්නේ. ඒක AI වලින් ජෙනරේට් වෙන විදිය සමහරවිට පොඩක් බය හිතෙන වගේ පොඩි සීන් එකකුත් තියෙනවා. ඒ කියන්නේ ඒක නේ හරි අමුතු විකෘති coconut trees පෙන්නනවා. මේ මිනිස්සයා හැම සාමාන්‍යයෙන් කියන මිනිස්සෙක් කියලා දන්නව. නමුත් එයා මේ මූණ කට කොහෙද ඇස් කොහෙද කියන එක පිළිබඳව එන විකෘති වෙච්ච මිනිස්සු ඉන්නේ. නිකන් අර පොඩ හරි අමුතුයි ඒක. ඉතින් ඇවිල්ලා ටෙස්ට් කරලා බලන්න පුළුවන්. සමහර පොඩි ඩාර්ක් ලයින් එකකුත් තියෙනවා මේකේ. කොහොම හරි ඉතින් ඔන්න ඕක තමයි මේ සයිට් එකට වෙන්නේ. ඒක තමයි මට මේ වීඩියෝ එක කියන්න ඕනේ. ඉතින් ඔයාලත් එහෙම try කරලා බලන්න පුළුවන්. ඔයාගේ ඉමේජිනේෂන් එක ඇවිල්ලා මෙතන ටෙක්ස්ට් එකක් විදිහට ටයිප් කරලා සර්ච් කරලා බලන්න පුළුවන්. කොයි වගේ රිසල්ට් එකක්ද දෙන්නේ කියන එක ගැන. සමහරක් විට ඔයාට ඒක කොයි විදිහට බලපයිද දන්නේ කොහොම හරි ඒක පුළුවන්. ඉතින් මේ විදිහට බලන්න අවස්ථාවක් තියෙනවා මේ සයිට් එක through. ඉතින් තාම subscribe කරලා නැත්නම් පළතින රත් පාට subscribe button එක click කරලා notification එක on කරන 10k වලට තව චුට්ටයි තියෙන පොඩි support එකක් දෙන්න. අපි ඊළඟ වීඩියෝ එකට හමු. ඔයාලා හැමෝටම ජය වේවා.